මේ බලන්න අපි පාරවල් අලි නාවන වලවල් ටිකක් හදලා තියෙන්නේ. මේ කිරෝණගම වැලිමඩ පාර, ප්‍රධාන පාර. කිරෝණගම කියන්නේ අර ශ්‍රීපුර මේ බින්ගේ බලන්න යන්නේ. ඒ පාර ප්‍රධාන පාර. ඒවා හැදෙන්න ඕනි. හේතුව ඇයි දන්නවද? විදේශිකයන් එහෙම ගෙන්න ගන්නවා නම් සංචාරකයන්ට මඟ පෙන්නන ප්‍රධාන පාර මේක තමයි. ස්ත්‍රීපුර මේ මේ ස්ත්‍රීපුර මේ ගුහාව බලන්න සංචාරකයන් ගෙන්නන්න මේ පාර පොඩ්ඩක් හදලා මහත්තුරුනි. මේ පොඩ්ඩක් ඉස්සරහා වැලිමඩ ටවුමෙන් බෝඩ් එකක් ගහලා මේ පොඩ්ඩක් ඔය මගින් මගට තැන් කැඩෙන තැන් තියෙනවනේ මැදවල පාර තැන බෙදෙන තැන ඔය තැන් වලින් බෝඩ් ටිකක් ගහලා මේවා පොඩ්ඩක් ලයින් කරලා ගත්තා නම් ආදායම් තමයි ඉතින් රජයට. ඔය පාරේ හැටි මේ මේකේ එක දවසක් සුද්දෙක් ආවොත් එහෙම ඌ ආයේ එන්නේ නෑ ජීවිතේට ලංකාවටවත්. ඔන්න බලා ගන්නකො කොහොමද කියලා අලි නාවන වලවල් තියෙන්නේ. ඔය හැදෙන්න ඕනේ මේ පාරවල්. මේක යනවා බා CTB bus දුවනවා. CTB ඩ්‍රයිවර්ලාගෙන් අහන්න. හැදෙන්න ඕනේ පාරවල් මේ වලවල්. ඒ එනවද වලවල්? CTB ඩ්‍රයිවර්ලාගෙන් අහන්න. රජයෙන් වෙන කාගෙන්වත් අහන්න ඕනේ CTB driver මහත්තුරුන්ගෙන් අහන්න, මේ කොන්දොස්තර මහත්තුරුන්ගෙන් අහන්න. ඔයාලා යන රූට් එක කොහොමද? අවුල්ද? කැඩි මේක හොඳ සම්පතක් නේ. ස්ත්‍රීපුර මේ ගුහාව කියන්නේ රටේ තියෙන හොඳ සම්පතක්. ඉතින් ඒකට මොකක් හරි මැච් එකක් ගහලා ඔහොම මානව දිය ඇල්ල තියෙනවා. ලුණුවත්තේ මානව දිය ඇල්ල තියෙනවා. එතකොට ස්ත්‍රීපුර කන්ද බලලා මේ පැත්තෙන් ලුණුවත්ත ඉස්කෝලේ හරහා මානව දිය ඇල්ල බලන්න යන්න පුළුවන්. බෝඩ් ගහලා දැනුවත් කරන්න ඕනි ඕවා. අපිට කරන්න බෑනේ. ඔක රජය තමයි මැදිහත් වෙලා කරන්න ඕනි. කරලා ගත්තා නම් මේ වලින් සල්ලි ඉතින් එයි ගලාගෙන. ෆොටෝ වීඩියෝස් දාලා පොඩ්ඩක් නේද? ඇවිල්ලා ඔය තියෙන්නේ හිරු, දෙරණ, ITN, Swarnavahini ඕවා එන්න මේ පැත්තට. ඇවිල්ලා මේවා වීඩියෝ කරන්න. වීඩියෝ කරලා ලෝකෙට දෙන්න ඇවිල්ලා බලන්න කියලා ඒගොල්ලන්ට. මානවැල්ල දිය ඇල්ල එකක් තියෙන ලුණුවත්තේ. ඌව පරණගම තමයි දෙකම. ඒක බලාගෙන ලුණුවත්තේ ඒජ් ඔෆිස් එක හන්දින් හැරිලා ඒක බලාගෙන මේ උමග බලන්න එන්න පුළුවන්. මේ ඒක බලාගෙන මේ පැත්තෙන් වැලිමඩට යන්න පුළුවන්. ඉතින් මේ පාරවල් හැදෙන්න ඕනි. මේ ටන් හැදෙන්න ඕනි. අනුන්ගේ මුන්ගේ අනුර මහත්තයාගේ කුණු රෙදි හොද මේ කුණු හොයනවා දාගෙන හිරු දෙරණ ඔය චැනල් අනුන්ගේ මුන්ගේ අනුර මහත්තයාගේ වැරදි හොය හොය ඉන්නවා. මුන් නැගිට්ට වෙලේ ඉඳලා මේ විදිහ දේවල් හොයලා දාන්න. දාලා මේ ඔය විශේෂයෙන් හිරු එකයි දෙරණයි හොයලා මේ දාන්න. දාලා මේ අනුර මහත්තයාගේ කුණු හොයන්නේ නැතුව, ආණ්ඩුවේ වැරදි හොය හොය ඉන්නේ නැතුව රටට කීයක් හරි එනවනේ. එන්න ඔයාලා. ඇවිල්ලා මේවා වීඩියෝ කරන්න. දෙරණෙන් නම් ආවා මට මතකයි. චතුර මහත්තයා ආවා, චතුර අල්විස් මහත්තයා. ඇවිල්ලා මේ වැලිමඩ ඉඳන්ම වීඩියෝ කරන්න. දුර ප්‍රමාණය පාර හදවන්න. හදවලා මේ ඔය ස්ත්‍රීපුර කන්දට ගුහාව පෙන්නන්න. එතනින් ඔහොම ඇවිල්ලා මානව දිය ඇල්ල පෙන්නන්න. ඔය පුරා වස්තු ඉස්සර රජ කාලේ කට්ටිය. ඔය රාවණ සීතා හංගන් හිටිය ඔය කතා ගොඩක් තියෙනවා ඔය. අපි දන්නේ නෑ මෙහෙ වෙලත්. කියන්නේ අපි ඔවත් දැනුවත් වෙලා නෑ. සෝ අද එළියට දෙන්න. එතකොට මිනිස්සු ඒ සුද්දෝ එනවා රටට. තියන්නම් කට්ටියට බුදු සරණයි. ජය වේවා. ලංකාවට ජය වේවා. ආදරේ අපේ රටටයි ජාතියටයි ඔක්කොටම.